අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML tags වල table tag එක නැත්නම් table commands වල පාවිච්චි කරන්න පුළුවන් attributes දෙකක්. එකක් තමයි Colspan අනිත් එක Rowspan කියන එක. මේකෙන් කරන්නේ මේ වගේ table එකක්. මේක අපි පළවෙනි table එක කියලා හිතමු. මේ table එකේ තීරු 4යි පේලි 4කුයි තියෙනවා. දෙවෙනි table එකේ පළවෙනි පේලියේ තියෙන cells ටික merge කරලා තියෙනවා. cells 4ක්. මේ cells 4 merge කරලා තනි cell එකක් බවට පත් කරලා තියෙනවා. දැන් මේ වගේ වෙලාවක අපිට පුළුවන් මාතෘකාවක් වගේ දෙයක් type කරන්න පුළුවන්. හරි මම මෙතන දෙනවා ශ්‍රී ලංකා කියලා. හරි නැත්නම් visit ශ්‍රී ලංකා කියලා අපි දාමු. visit ශ්‍රී ලංකා කියලා දාමු. හරි දැන් එතකොට මේ cells 4ම merge වෙලා තමයි මේ cell එක හැදිලා තියෙන්නේ. එතකොට මෙතන තියෙනවා දැන් අපි හිතමු මේ වගේ තැනකට පින්තූරයක් වගේ එකක් දාන්න ඕනි කියලා. හරි මම picture එකක් දාන්නම් මෙතනින්. හරි දැන් මේ වගේ එකක් කියලා හිතන්න. මෙතන පිච් එකක් ඔය වගේ පොඩි එකක් මම දානවා. දැන් මේ වගේ ඔය වගේ එකක් කියලා හිතමුකෝ. මෙතෙන්ට තියෙන්න ඕනේ පින්තූරයක්. එතකොට මේ තියෙන සෙල් එක හැදිලා තියෙන්නේ පේලි 3කට අදාළ සෙල්ස් කීයක් මර්ජ් වෙලාද? පේලි 3ක සෙල්ස් මර්ජ් වෙලා තමයි මේ සෙල් එක හැදිලා තියෙන්නේ. එතකොට අපි මේක HTML වලින් පාවිච්චි කරනකොට මෙතෙන්ට පාවිච්චි කරන ඇට්‍රිබියුට් එක තමයි මොකද්ද? Rowspan කියන එක. මෙතෙන්ට දානවා මොකද්ද? columns කීපයක් එකතු කරලා සෙල් එකක් හදනකොට අපි දානවා Colspan කියන එක. rows කීපයක් merge කරනකොට සෙල් එකක් හදනකොට Rowspan කියන එක දානවා. මෙතනින් එහෙනම් Colspan කියන එකත් එක්ක කීයක්ද දෙන්න ඕනේ value එක? තීරු කීයක්ද merge වෙන්නේ? 4යි නේ. තීරු 4යි නම් මම Rowspan එකත් Colspan එකත් එක්ක දෙනවා 4ක්. මෙතන පේලි 3යි merge වෙන්නේ මේ සෙල් එක හැදෙන්න. එහෙනම් එතෙන්ට දෙනවා Rowspan එකත් එක්ක කීයක්ද? 3ක් අගය දෙන්න පුළුවන්. හරි. අපි notepad එකට ගිහිල්ලා මේ වගේ table එකක් හදන්නේ කොහොමද කියලා බලමු. ඊට කලින් මේ හදපු table එකක් බලමු. මෙන්න මේ වගේ එකක්. දැන් මෙතන තියෙනවා ශ්‍රී ලංකා කියලා තියෙනවා. මෙතන beach එක ෆොටෝ එකක් තියෙනවා. ඒ කියන්නේ මේ සෙල් එක හැදිලා තියෙන්නේ මේ පේලි 3කට අදාළ cells 3ක් එකතු වෙලා. එතකොට මේ සෙල් එක හැදිලා තියෙන්නේ ශ්‍රී ලංකා කියන එක හැදිලා තියෙන්නේ තීරු 4කට අදාළ cells 4ක් එකතු වෙලා merge වෙලා. හරි? එතකොට මේ වගේ එකක් HTML වලදී කරන්නේ කොහොමද කියන එක තමයි දැන් කතා කරන්නේ. හරි. එහෙනම් අපි tag එක ලියන්න පටන් ගමු. HTML හරි. පළවෙනියට මම දෙනවා doc type එක HTML කියලා කමෙන්ට් එකක් දෙනවා. හරි. ඊළඟ tag එක HTML අපිට ওই ගමම closing එකක් දාන්න පුළුවන් නැත්නම් අමතක වෙන්න පුළුවන්. ඒ නිසා HTML මේක ඇතුලේ අපි පටන් ගන්නවා head section එක head tag එකකින් ඒකත් අපිට close කරන්න පුළුවන්. head section එක ඇතුලේ තියෙනවා title tag එක. ඔයාලට මේවා indent කරලා ලස්සනට ලියන්න පුළුවන්. මම මේකට දානවා visit Sri Lanka අපි දාමු. title එකට දාමු visit Sri Lanka. visit Sri Lanka කියලා දැම්මා. title එක මට close කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔන්න head section එක ඉවරයි. මට body section එකේ මෙන්න මේ වගේ මාතෘකාවක් ගන්න ඕනි. මේ browser එකේ මාතෘකාව පෙන්නනවා වගේම page එකෙත් මට දා ගන්න ඕනි visit Sri Lanka කියලා දා ගන්න ඕනි. එහෙනම් මම මේකට ගන්නවා heading 1 එකක්, h1 එකක් හරි 2 එකක් හරි ඔයාලට ගන්න පුළුවන්. මම h2 එකකින් දෙනවා visit Sri Lanka කියලා. හරි h2 එක මම close කරනවා. heading level 2 එකක් මේක. ඊට පස්සේ අපි හිතමු තිරස් රේඛාවක් ගන්න පුළුවන්. මොකක්ද tag එක? HR එකකින් නේද? HR එකකින් ගන්න පුළුවන්. මේකේ width එක, size එක, color ඒවා ඔක්කොම හදන්න පුළුවන්. හරි. මම size එක දෙනවා 2ක් විතර දෙනවා. හරි. ඔයගොල්ලන්ට එතකොට මේ ඔන්න
දැන් head එක යාරි. මෙතන මම tag එකක් මන්ට දාන්න ඕනි head එකට පස්සේ අපි පටන් ගන්න ඕනි මොකද්ද? body tag එක පටන් ගන්න ඕනි. ඊට පස්සේ තමයි මේ ටික දාන්න. හරි. ඊට පස්සේ body tag එක close වෙන එකක් දාමු අපිට අමතක වෙන නිසා. හරි. ඊට පස්සේ දැන් ඔන්න මේ කරපු ටික ඔයාලට save කරලා බලන්න පුළුවන්. හරි. මම මේකට දෙනවා visit Sri Lanka කියලා. visit srilanka.html කියලා හිතමු වෙබ් පේජ් එක. එතකොට පොඩ සේව් කරන ගමන් කරගෙන යන එක ලේසි. නැත්නම් ඔයාලට දෝෂ ගොඩක් එකවර ආපුවම හොයාගන්න බැරි වෙයි ටෙස්ට් එකකදී වගේ. හරි. අපි මේ පේජ් එක ලෝඩ් කරලා බලමු. visit srilanka.html මේ තියෙන්නේ. දැන් ඇවිල්ලා තියෙනවා visit sri lanka කියලා ඇවිල්ලා තියෙනවා තිරස් රේඛාව තියෙනවා. හරි. ඊළඟට අපිට ගන්න ඕනි වගුවක්නේ. හරි. වගුව ගන්න ඕනි. වගුවක් ගන්න tag එක තමයි table කියන tag එක. එතකොට මේක ඇතුලේ අපිට දාන්න පුළුවන් මොනවද attributes විදියට border මායිමක් දාන්න පුළුවන්. මම border size එක 2ක් දෙන්නම්. ඊළඟට width එක height එක හදන්න පුළුවන්. width එක අපි හිතමු 50ක් කියලා. screen එකෙන් 50ක් width එක දෙනවා මම. ඊළඟට අපිට පුළුවන් cells අතර පරතරය තියන්න නේද? කොහොමද? cell spacing කියන attribute එක පාවිච්චි කළා. හරි. මම cell spacing 5ක් විතර දෙනවා. හරි. ඔන්න table tag එක හරි. ඊට පස්සේ table tag එකේ closing එකත් ලියලා ඉමු. හරි. ඊට පස්සේ මේක ඇතුලේ තමයි අපිට ආයෙ ලියන්න ඕනේ. දැන් අපිට හදන්න තියෙන වගුවේ තීරු 4යි පේලි 4ක් තියෙනවා. හරි. ඒතකොට පළවෙනි පේලිය ගත්තාම මම මේ ඕපන් කරලා තියෙන එක ගන්නම්. මේකනේ අපි හදන්න යන්නේ. එතකොට මෙන්න මේක ගත්තොත් එහෙම මේක merge වෙලා තියෙනවා. එතකොට පේලියක් ගත්තා. ඒ පේලියේ පළවෙනි සෙල් එක merge කරලා තියෙනවා. තීරු කීයක්ද? 4ක්. හරි. එහෙනම් අපිට ගන්න වෙන්නේ මොන attribute එකද? Colspan එකද Rowspan එකද? Colspan එක ගන්න වෙනවා. හරි. අපි එහෙනම් ඔන්න ලියනවා. පේලියක් ගන්න tag එක තමයි tr. හරි. tr එකට පස්සේ අපි ලියනවා td tag එක. ඔන්න attribute එක ලියනවා Colspan සමානයි තීරු කීයක්ද අපි ස්පෑන් කරන්නේ මෙතන 4ක්. හරි. 4ක් කියලා දුන්නා. ඊට පස්සේ මට මේකට මාතෘකාව එන්න ඕනේ visit Sri Lanka කියලා හිතමුකෝ. ඒකෙත් වැටෙන්න ඕනේ visit Sri Lanka කියලා. හරි. හරි. එහෙනම් මම එතනත් ටයිප් කරනවා visit Sri Lanka. හරි. මෙන්න මේ සෙල් එකේ එන්න ඕනේ එක තමයි නැත්තම් ශ්‍රී ලංකා කියලා මෙතන තියෙන්නේ. මම දැම්මා visit Sri Lanka කියලා. හරි. පළවෙනි table data එක ඉවරයි, cell එක ඉවරයි. එහෙනම් මම td එක close කරනවා. ඊට පස්සේ atr එක නැත්තම් table row එක close කරනවා. හරි. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දැන් මේක කරලා ඔයාලට save කරලා reload කරලා බලන්න පුළුවන්. හරි. ඔන්න පළවෙනි එක ආවා දැන් අපිට. හරි. ඊට පස්සේ අපි හිතමු දැන් පළවෙනි පේලිය අරගෙන තියෙනවා මොකද්ද මේ td එකේ Colspan 4ක් දුන්නා. ඒතකොට 4ක් merge වෙලා තමයි මේක එන්නේ. දෙවෙනි පේලිය ගන්න ඕනේ. එහෙනම් මොකද්ද ගන්නෙ? tr එකක් ගන්නවා. ඒ tr එකේ closing එකත් අපි දාමු. හරි. closing එක දානවා. දැන් මෙන්න මේක තමයි මේ සෙල් එක තමයි ගන්නෙ. දෙවෙනි පේලියේ පළවෙනි සෙල් එක. හැබැයි පළවෙනි සෙල් එක නිකම්ම එන්නේ නැහැ. පේලි 3කට අදාළ cells කීයක් merge වෙලා දෙන්නේ? 3ක් merge වෙලා තමයි එන්නේ. එහෙනම් ඔන්න මේ tr එකේ පළවෙනි td එක table data එක මන් දෙනවා මොන attribute එකද? Rowspan කියන attribute එකට අගය දෙනවා. කීයක්ද? පේලි කීයක්ද merge වෙන්නේ? 3යි. හරි. පේලි 3ක් merge වෙනවා. පළවෙනි td එක හරි. දැන් මෙතෙන්ට එන්න ඕනි image එකක්නේ. පින්තූරයක් නෙන්න ඕනි. ඔයාලට මොන හරි පොඩි data එකක් දාන්නත් පුළුවන්. හරි. මම නිකන් දැනට දාන්නම් abc කියලා. හරි. abc කියලා cell එකේ ඇතුලේ content එක දාන්න. හරි. ඊට පස්සේ ඔන්න ඒ cell එකේ ඉවරයි. මොකද්ද කරන්නේ? මේ td එක close කරනවා. හරි. දැන් ඔන්න දෙවෙනි පේලියේ පළවෙනි cell එක විතරයි ඉවර මේ වෙනකොට. හරි. හැබැයි තව cells දෙකක් තුනක් තියෙනවනේ නේ. තව cells තුනක් තියෙනවා. මොනවද? බෙන්තොට ගෝල් තංගල්ල කියලා ටිකක් තියෙනවා. හරි. එහෙනම් අපි ඒ ATD ටිකත් ගන්න වෙනවා. හරි. හැබැයි මේ වගේ Rowspan Colspan ඒවා තියෙනවද? නැහැ. එහෙනම් මම මේකෙන් ගන්නවා. හරි. ඔන්න මම මෙතන ලියනවා දෙවෙනි TD එක. හරි. මොකක්ද ඒකේ content එක තියෙන්නේ? බෙන්තොට තියෙනවා.
හරි බෙන්තොට තියෙනවා TD එක ක්ලෝස් වෙනවා. හරි මේ වගේ ටැග්ස් ටිකක් නේ ඕනි තව සෙල්ස් දෙකකට නේද? එහෙනම් මම ඒක කොපි කරලා මෙතෙන්ට ගන්නවා 1යි 2යි. හරි හරි දෙවෙනි එකට තියෙනවා මොකද්ද? බෙන්තොටට පස්සේ තියෙනවා මොකද්ද? ගෝල් තියෙනවා. ඊළඟට තියෙනවා තංගල්ල කියලා තියෙනවා. හරි හරි දැන් අපි මේක චුට්ටක් ඔයාලට මේක සේව් කරලා ගියාට පොඩි වෙලාවක් ගියාට කමන්නේ ගැටලු අඩුයි එතකොට. හරි ඔන්න පළවෙනි එක මර්ජ් වෙලා ඇවිල්ලා තියෙනවා මේ වගේ එකක්. ඔයාලට ඕන නම් මේක සෙන්ටර් කරගන්න ඕනි නම් සිත් ශ්‍රී ලංකා කියන එකට පළවෙනි TR එකේ align එක මොනවා කරන්න පුළුවන්ද? සෙන්ටර් කරගන්න පුළුවන්. හරි control S දීලා මම මේක රීලෝඩ් කරලා බලන්න. හරි දැන් ඔන්න ඇවිල්ලා තියෙනවා. මෙතන මම ෆොටෝ එකක් නෙමෙයි දැනට දාලා තියෙන්නේ මොකද්ද? ABC කියලා විතරයි. හැබැයි merge වුණ එකක් පේන්නේ නැහැ ඉතිරි පේලි ටික ගන්නකම්. හරි? හරි. දැන් බලමු එහෙනම් දැන් පළවෙනි පේලිය ඉවරයි. දෙවෙනි පේලිය ගන්න වෙනවා. මේ වගේම සෙට් එක ගන්න ඕනි වෙන්නේ නේද? හරි. හරි. එතකොට ඔන්න මම මේ ටිකට මේ ටිකම කොපි කරලා ගන්නවා. මේ TR එක අපි හරි මේ TR එක ඇතුළටනේ මේ ටික එන්න ඕනේ. හරි. ඔන්න පළවෙනි සෙට් එක ওই විදිහට ඉවරයි. මොකද්ද? ටේබල් රෝ එකක් ගත්තා. පළවෙනි සෙල් එක හැදෙනවා. පේලි තුනක් මර්ජ් වෙලා ඒකේ දාලා තියෙනවා ABC කියලා. ඊළඟට TD බෙන්තොට TD එකක් යනවා ගෝල් තංගල්ල ඒ වගේ තියෙනවා. හරි. මේ වගේම සෙට් එකක් ඕනේ ඊළඟ එකට. හැබැයි ඒකේ නෑ මොනවද? රෝස්පෑන් එකක් නෑ. එහෙනම් මම ඒක අයින් කරන්න කොපි කරලා ගන්නවා. හරි. හරි. මෙන්න මේ කොටස නෑ. ඒ වෙනුවට ඉතිරි නම් ටික අපි බලමු මොනවද තියෙන්නේ? නිගම්බු කළුතර මාබල් කියලා තියෙනවා. හරි. හරි. එහෙනම් ඒ ටික හදමු. දෙවෙනි සෙට් එකේ මෙතෙන් දෙනවා මොකද්ද? නිගම්බු ඊළඟට කළුතර ඊළඟ එක මාබල් නේ. හරි. මෙහෙම එකක් ඕනේ නෑ. ඒක මර්ජ් වෙලානේ තියෙන්නේ නේ. 3යි ඉතිරි ඕනේ. හරි. තව පේලියක් ගත්තා. මේ වගේම හරි. තව සෙට් එකක් ඕනේ මේ වගේම ඊළඟ පේලියටත් මේ වගේම සෙට් එකක් ඕනේ. දැන් අපි පළවෙනි එක ඉවරයි. වෙන්තොට තියෙන එක. ඊළඟට නිගම්බු තියෙන සෙට් එක. හරි මේකෙම කොපියක් අරගෙන මම ඊටු ටික data ටික විතරක් වෙනස් කරනවා. හරි. ඊළඟට එනවා මොනවද? මේකට එනවා නිලාවැලි ඊළඟට පොල්හෙන් ගොඩ ඊළඟට යාල. හරි. දැන් බලන්න ආයතරයක් බලමු අපි. ඔන්න table command මෙතනින් පටන් ගන්නවා. table එකේ board එක දෙකක් දැම්මා. width එක 150යි. cell spacing 5ක් දැම්මා. හරි. alignment එක පළවෙනි එකේ center කරා. Colspan මෙන්න මේ columns 4ක් merge වෙනවා cell එකේදී. පළවෙනි cell එකට columns 4ක්. ඒ නිසා Colspan 4 කියලා දීලා visit Sri Lanka කියලා දැම්මා. හරි. ඊට පස්සේ මේ පේලිය අවසానයි. හරි. ඊළඟට තව පේලියක් ගත්තා. ඒ පේලියේ පළවෙනි සෙල් එක මෙන්න මේක හැදෙන්නේ පේලි තුනක් මර්ජ් වෙලා. ඒ නිසා රෝස්පෑන් කියලා දීලා තුනක් දුන්නා. දැනට මම අරන් තියෙන්නේ පිච්ච එකක් නෙමෙයි ABC කියලා දාලා තියෙනවා. හරි. හරි. ඊට පස්සේ ඔන්න මේ ඊළඟ සෙල් එක බෙන්තොට ගෝල් පේලිය මෙතනින් අවසానයි. ඊළඟට තව පේලියක් ගන්නවා TR එක. මේ තියෙන්නේ මේක මේ සෙට් එක. එතකොට එතනින් අරන් තියනවා නිගම්බු කළුතර මාබ. හරි. ඊළඟට මේ පේලිය එක ගන්න මොකද්ද ගත්තේ? TR එකක් ගත්තා. ඒක ඇතුලේ තියෙනවා TD 3ක්, නීලාවැලි, පොල්හෙන් ගොඩ, යාල කියලා තියෙනවා. හරි. හරි. දැන් මම මේක සේව් කරනවා. සේව් කරලා අපේ page එක මේක රීලෝඩ් කරලා බලමු. හරි. ඔන්න දැන් ඇවිල්ලා තියෙනවා. ඔන්න මොනවා හරි අඩුපාඩු තියෙනවා. ක්ලෝස් වෙලා නැහැ මෙන්න මෙතන නේ. angle bracket එක set එකේ මැදි copy කරලා ගත්ත නිසා
හරි. බලමු අපි සේව් කරලා මේක රීලෝඩ් කරමු. හරි. මම මේක සේව් කරනවා. දැන් අන්න ඇවිල්ලා තියෙනවා. හැබැයි දැන් මට මෙතෙන් ඕනේ මොකද්ද? ඉමේජ් එකක් දාගන්න. ඉමේජ් එකක් දාගන්න ඕනේ. එහෙනම් මම මේකේ බීච් කියලා ඉමේජ් එකක් තියෙනවා. මෙන්න මේ සෙල් එකටනේ. ABC කියන ටෙක්ස්ට් එක වෙනුවට තමයි එන්න ඕනේ. එතකොට මම මේක අයින් කරලා ඒ වෙනුවට දානවා මොකද්ද? ඔව් ටැග් එක img ටැග් එක. img src source එක කියනවා මොකද්ද? beach. හරි beach.jpg. හරි මේ පික්චර් එක ඔයාලගේ ෆෝල්ඩර් එකේ තියෙන්න ඕනේ. එහෙම නැත්නම් පාත් එකත් එක්ක දෙන්න ඕනේ. හරි මේකේ මම width එකයි height එකයි හදනවා. width එක මම දානවා පික්සල් 200ක්. හරි height එක පික්සල් 100ක් දාන්න. හරි ඊට පස්සේ image tag එක ඔන්න මම මෙතෙන්දි ගත්තා. හරි මොකද්ද ගත්තේ? මේ table data එකේ content එකට text එකක් නෙමෙයි ගත්තේ image එකක්. හරි දැන් මේක දාලා මම මේක save කරනවා. හරි දැන් ඔන්න image එක ඇවිල්ලා තියෙනවා. හරි visit Sri Lanka කියලා තියෙනවා. මෙතන image එකක් ඇවිල්ලා තියෙනවා. හරි හරි ඊට පස්සේ හරි එතකොට මේක තමයි අපි දැන් ඔය අපි කතා කරන්න බලාපොරොත්තු වෙන. ඔයාලට කැමති නම් මේ වගේ කලර්ස් නේද? බෑක් කලර්, BG කලර්ස් ඒ වගේ වෙනස් කරන්න පුළුවන්. alignments වෙනස් කරන්න පුළුවන්. හරි අපි කතා කරේ Rowspan එකයි Colspan එකයි කරන්නේ කොහොමද කියලා. එතකොට මේක apply වුණේ මොන tag එකටද? TD tag එකත් එක්ක තමයි. පේලි කීප එකට අදාළ ටිකක් merge වෙනවා නම් Rowspan පාවිච්චි කරනවා. තීරු කීප එකට අදාළ cells merge වෙනවා නම් Colspan කියන එක පාවිච්චි කරනවා. හරි හරි මෙන්න මේ ටික තමයි අපිට වැදගත් වෙන්නේ. මේක TD එකේ Colspan 4යි. දැන් අපි හිතමු මේකේ තීරු 5ක් තියෙනවා කියලා. තීරු 5ක cells merge කරන්න ඕනේ. මොකක්ද එහෙනම් දෙන්නේ? Colspan එක කීයක් දෙනවද? 5 කියලා දෙනවා. පේලි අපි හිතමු 5ක් තියෙනවා පහලට. එහෙනම් මේ Rowspan එකෙත් දෙනවා 5ක් නේද? 5ක් තියෙනවා නම් 5ක් තව. හරි 5ක් merge වෙන්න ඕන නම් 5යි 4ක් නම් 4යි. හරි මේක ගොඩක් වෙලාවට ටේබල් ප්‍රැක්ටිකල් වලත් අහන්න පුළුවන්. ඔයාලගේ තියරි එක්සෑම් වල සමහරවිට හිස්තැන් පුරවන ඒ වගේ එහෙම නැත්නම් ලියන්නම දෙන්න පුළුවන් මේ වගේ ටේබල් එකක්. හරි ඒ වගේ තියෙන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා මේ ඇට්‍රිබියුට් දෙක ගොඩක් වැදගත්. ටේබල් වල ටිකක් අමාරුයි කියලා හිතන එකක්. ඒ නිසා මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න දෙසරයක් තුන් සැරයක් මේ වගේ ටේබල් කීපයක් හදලා බලන්න.